මේ වීඩියෝ එකෙන් ඔයාට කියලා දෙනවා ප්ලේ පොට් එකෙන් ගේම්ස් ගහන්න සල්ලි දාගන්න විදිහ. රෙජිස්ටර් වුණ ඔයාට පුළුවන් මේ උඩම තියෙන නිල් පාට ඩිපොසිට් නව් බටන් එක ඔබන්න. එතකොට ඔයාව අපේ බැංකු විස්තර තියෙන පේජ් එකට එක්කන් යයි. වැදගත්ම දේ තමයි ඔයාට මේ ගේම්ස් ගහන්න රුපියල් 300 ඉඳන්ම සල්ලි දාගන්න පුළුවන්. ඒ වගේම 500, 1000, 1500 වගේ ඕනම ගාණක් දාන්නත් පුළුවන්. ඒ විතරක් නෙමෙයි, දවසට ඇති තරම් ගේම් ගහලා සල්ලි හොයන්නත් පුළුවන්. හරි. දැන් බලමු කොහොමද සල්ලි ඩිපොසිට් කරන්නේ කියලා. සල්ලි දාන්න ඕනේ බැංකු විස්තර ඔක්කොම මේ පහළින් බලා ගන්න පුළුවන්. මෙතන HNB, මහජන බැංකුව වගේ බැංකු කිහිපයකම විස්තර තියෙනවා. ඔයාට ලේසි බැංකුවක ඇකවුන්ට් නම්බර් එකක් මෙතනින් කොපි කරගන්න. දැන් ඔයා යූස් කරන බැංක් ඇප් එකකින් ඔයාට සල්ලි දාන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න, ඔයා මොන විදියට සල්ලි දැම්මත් සල්ලි දානකොට එතන තියෙන රිමාක්, රෙෆරන්ස් හරි නැරේෂන් කියන තැනට ඔයා ප්ලේපොට් එකේ රෙජිස්ටර් වුණ ෆෝන් නම්බර් එක අනිවාර්යෙන්ම දාන්න ඕන. තව දෙයක්, මේ තියෙන බැංකු වලට ඔයාට ඔන්ලයින් බැංකින් නැත්තම් ඔයා ගාව තියෙන ඕනම බැංක් ඇප් එකකින් අදර් බැංක් ට්‍රාන්ස්ෆර් එකක් විදිහට සල්ලි දාන්න පුළුවන්. එහෙම නැත්තම් බැංකුවට ගිහින් හරි CDM එකකින් හරි සල්ලි දාන්න පුළුවන්. දැන් සල්ලි දාලා ඉවර වුණාම ඒ ස්ලිප් එක එතනින් ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම නැත්තම් ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. බැංකුවෙන් නම් දැම්මේ රිසිට් එකේ ෆොටෝ එකක් ගන්න. මේක තමයි ඔයා සල්ලි දැම්ම කියලා අපිට එවන්න ඕන. දැන් ආයෙත් අර ඩිපොසිට් පේජ් එකේ ඔයා සල්ලි දාපු බැංකුව ළඟ තියෙන ඩිපොසිට් කියන නිල් පාට කොටුව ක්ලික් කරන්න. මෙතනින් පුළුවන් ඔයාට ඒ රිසිට් එක අප්ලෝඩ් කරන්න. දාපු මුදලයි ටෙලිෆෝන් නම්බර් එකයි දාලා පහළ තියෙන මේ තැමිලි පාට කොටුවෙන් අරගත්ත ස්ක්‍රීන්ෂොට් එකක් හරි ෆොටෝ එකක් හරි සිලෙක්ට් කරලා සබ්මිට් කරන්න. විනාඩි 15ක් ඇතුළත මේ සල්ලි වලින් ඔයාට ගේම් ප්ලේ කරන්න පුළුවන්. ඔයාට මේ කිසි දෙයක් තේරෙන්නේ නැත්තම් හරි වැඩේ තවත් ඉක්මනින් කරගන්න ඕනේ නම් හරි view agent ගිහින් මැසේජ් එකක් දාන්න. එතකොට හරිම පොඩි වෙලාවකින් එයාලා ඔයාගේ ඇකවුන්ට් එකට සල්ලි දාලා දෙයි. ඔන්න ඔච්චරයි. ඊට පස්සේ ඉතින් කැමතිම ගේම් එකක් ගහලා දිනන්නයි තියෙන්නේ. එහෙනම් සුපිරි ගේමක් ගහමු.